මෙන්න මේක තමයි පුංචි වැට්ටා. ඉතින් මට මේක ගැන කියන්න ලැබිච්ච එකත් මාරම සතුටුයි. මුලින්ම කියන්න ඕන මේක මං ගාව ගන්න නැහැ. මේක ඕනම ෆාමසි එකකින් ඔයාලට ගන්න පුළුවන්. මේක ගැන තමයි මං කිව්වේ මට නැතුවම බැරි ප්‍රොඩක්ට් එකක් කියලා. හරියටම අවුරුදු 10ක් මම 2015 තමයි මේක යූස් කරන්න පටන් ගත්තේ. එදා ඉඳලා අද වෙනකන් එකක් ඉවර වෙන්න එකක් අනිවාර්යෙන්ම මට නැතුවම බැරි එකක්. මොකද මේක ගාන්න නැතුව ඉන්නකොට මට දැනෙනවා මං කකුලට විතරයි මේක ගාන්නේ. මේ ගාන්න නැතුව ඉන්නකොට තේරෙනවා මගේ ඇඟේ තියෙන වතුර ටික පිට වෙලා යනවා කියලා. ඒ කියන්නේ මේක යූස් කරන්න ඕන ගොඩාක්ම ඩ්‍රයි ස්කින් තියෙන කට්ටිය. ඒ කියන්නේ අපි කියන්නේ කොරළ ඇවිල්ලා වගේ තියෙන්නේ. අන්න ඒක. ඒ වේදනාව මම දන්න නිසා ඒ කකුලට එහෙම වුණහම අර අපිට ගෑනු ළමෙක් විදිහට ලැජ්ජයි. අන්න ඒ වගේ කාරණා මම දන්න නිසා කාගේ හරි ඩ්‍රයි ස්කින් එකක් තිබ්බොත් මං අනිවාර්යෙන්ම කියනවා. කියන්න සතුටුයි. ඉස්සර ඉස්කෝලේ යන කාලේ මගේ ගොඩක්ම කකුල ඒ වගේ ඩ්‍රයි වෙලා තිබ්බේ. ඒ ලෙවල් වලදී යාළුවෙක් කියලා තමයි මම මේක යූස් කරන්න ගත්තේ. ඔයාලා කිව්වට විශ්වාස කරන එකක් නැහැ. ඊට පස්සේ මම මගේ ඇඟේ කැමතිම කොටස තමයි මගේ කකුල. මොකද ඒ තරම් ලස්සනට මේකෙන් ෂයින් එකක් ඇවිල්ලා, ඒ කියන්නේ කාලයක් ගානකොට නෙමෙයි, ඇත්තටම මේක මං හිතන්නේ සතියකින් විතර රිසල්ට් දෙනවා. හොඳට නානකොට කකුල උලලා හෝදලා මේක මේ ඇප්ලයි කරන්න තියෙන්නේ. හැබැයි හැමෝටම ඇප්ලයි කරගෙන ඉන්න අමාරු ඇති. මොකද මම මේක රෙකමන්ඩ් කරපු යාළුවෝ කීප දෙනෙක් කිව්වා අනේ අමාරුයි ඒක ගාගෙන ඉන්න කියලා. මොකද චුට්ටක් ඇලෙනවා වගේ. අන්න ඒ නිසා මම මේක ඇඟේ අතේ පයේ ගාන්නේ නැහැ. මොකද අතපය ඒ තරම් ඩ්‍රයි නැහැ මගේ. නෝමල් ක්‍රීම් එකක් ගාලා ඉන්නවා. ඒ වගේ රිසල්ට් ඇත්තෙත් නෑ. ඒ වුණාට ක්‍රීම් එකක් ගාලා ඉන්නවා. මේ කකුලට නම් මේක අනිවාර්යෙන් ඒක ගාන්න පුරුදු වුණාම නැතුව බෑ. අර ඒක ගාලා නැතුව ඉන්නකොට තේරෙනවා මේ අනේ මගේ ඇඟේ තියෙන වතුර ටික පිට වෙනවා වගේ එහෙම එකක්. මේක ක්‍රීම් එකක් නෙමෙයි. අර ගොඩක් මේක දන්නේ නැති කට්ටියත් හිටියා, දන්න කට්ටිය ගොඩාක් හිටියා රෙකමන්ඩ් කරලා. මෙන්න මේ වගේ වතුර එකක් තියෙන්නේ. අර අපි ග්ලිසරීන් දන්නවනේ හැමෝම. ඩ්‍රයි ස්කින් තියෙන කට්ටිය අනිවාර්යෙන් දන්නවා ඇති ග්ලිසරීන්. අන්න ඒ වගේ ඒ තරම් තික් නැහැ. ඒක ගාන්න කොහොමත් අමාරුයිනේ. මෙන්න මේක වතුර එකක්. ඒක අතේ ගාන්නත් පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ හුරු වුණාම. මේ අර රෝස වතුර තියෙන්නේ අන්න ඒ වගේ රෝස වතුර වගේ වතුර එකක්. ඉතින් රුපියල් 300යි වෙන්නේ. ඔයාලා හිතන්න මම ලොකු ලොකු ගණන් වල ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් පාවිච්චි කරනවා. ඒ වගේන්වත් දැන් ඕඩිනරි එහෙම ගත්තහම ඒකත් නැතුව බෑ තමයි හොඳේ. ඒ වුණාට ඒක එච්චර කල් නැහැනේ පාවිච්චි කරන්න අරන් ළඟදි. ඒ වගේ එකක් එක්ක බලනකොට රුපියල් 300කට මේකෙන් දෙන රිසල්ට් එක හිතා ගන්න බෑ. මට ගොඩක්ම සතුටු මේක ගැන කියන්න. මොකද මං දකින දකින කට්ටියට කියනවා මේ ප්‍රශ්නේ තියෙන. මොකද මට හිතෙනවා අනේ මං ලොකු පිනක් කරගන්නවා කියලා මේක ගැන කියලා. මේක මහා ලොකු බ්‍රෑන්ඩ් එකකින් කරන එකක් නෙමෙයි. රුපියල් 300යි වෙන්නේ. ඕනම ෆාමසි එකකින් ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ ඩ්‍රයි ස්කින් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් මේක try කරලා බලන්න. ඩ්‍රයි ස්කින් එකට විසඳුමක් එනවා විතරක් නෙවෙයි, ඊට පස්සේ මාරම ලස්සනයි ස්කින් එක. ඔයාලට කියන්නේ මට හිතා ගන්නත් බැහැ මගේ කකුල එච්චර ලස්සන වෙයි කියලා මම හිතුවේ නැහැ. දැන් පෙන්නන්න බෑ, පෙන්නුවට වැඩකුත් නෑ. මගේ මොකද ගොඩ කල් ඉඳලා මං දැන් අවුරුදු 10ක් තිස්සේනේ ඩ්‍රයි. දැන් හොඳටම හොඳම තත්ත්වයේ තියෙනවා. මාරම ලස්සනයි ෂයින් එකක් එක්ක ඔයාලට පේනවා ඇති. අතේ නම් මම ගාන්න නැහැ, මේ දැන් ඔයාලට ගාලා පෙන්නන්න පෙන්නුවේ. ගොඩක් කට්ටිය රෙකමන්ඩ් කරලා තිබ්බා. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙන කෙනෙක් නම් ඔයා මෙන්න මේක තමයි ඕනම ෆාමසි එකකින් ඔරල් ගා කියලා ඉල්ලපුවහම දෙනවා. අනිවාර්යෙන්. හැබැයි මේකේ වර්ග දෙකක් තියෙනවා. මේකේ මං දැකලා තියෙනවා මේ කොළ පාට මූඩියක් තියෙනවා, තැඹිලි පාට මූඩියක් තියෙනවා. තැඹිලි පාට මූඩිය තියෙන්නේ අලුහන් වලට. ඒක මං පාවිච්චි කරලා නැහැ. ඒකත් අලුහන් තියෙන කට්ටියට හොඳ ඇති. ඉතින් මේක හොඳයි කියන්නේ. ඔයාලා අනිවාර්යෙන් ඉල්ල ගන්නකොට ඉල්ල ගන්න කොළ පාට මූඩිය තියෙන එක කියලා. ඒ කළා try කරලා බලන්න, කමෙන්ට් එකක් දාන්න. try කරපු කට්ටිය රිසල්ට් තියෙන කට්ටියත් කමෙන්ට් එකක් දාන්න. Thank you for watching.